හායි යාළුවනේ සුබ දවසක් ඔයාලට. අද අපි හිතුවා වෙනස්ම වීඩියෝ එකක් ඔයාලට පෙන්වන්න. අද අපි ආවා IKEA එකට. ඒකේ තියෙන්නේ නිවසට අවශ්‍ය කරන බඩු. ඉතින් අපි ගිහින් බලමු. අපි දැන් ඉන්න පැත්තේ තියෙන්නේ සෝෆා. ඉතින් හරිම ලස්සනයි. ඇත්තටම ගෙයක් හදන්න ඉන්න එක්කෙනෙක්ට ගොඩාක් වටිනවා. ඇත්තටම හරිම ආස හිතෙනවා මේවා දකිනකොට. ලස්සන දේවල් තියෙනවා තව. ඉස්සරහට ගිහින් අපි බලමු. ඔයාලා බලන්න මේ තියෙන්නේ කුස්සියක්. මේ ෆැන්ට්‍රි කබඩ් එහෙම ලස්සනට හදලා තියෙනවා. මේ තියෙන්නේ ෆ්‍රිජ් එක. ගොඩාක්ම ලස්සනයි මේවා හදලා තියෙන විදිහ. මේ ඔයාලට පිටිපස්සෙන් පේන්නේ කැම මේසේ. මේවා හදලා තියෙන විදිහ හරිම ලස්සනයි. මෙතන තියෙනවා සෙටියක්. ගොඩාක්ම ලස්සනයි. අපි ඉස්සරහට ගිහින් බලමු. ඔයාලට මේ ෆැන්ට්‍රි කබඩ් එකේ පේනවා නේද ලාච්චු? ගොඩක් තියෙනවා. හරිම ලස්සනයි. තව ඔයාලට පෙන්නපු නැති එකක් තියෙනවා පිඟම් හොදන මැෂින් එක. ඒක ෆැන්ට්‍රියට තමයි හයි කරලා තියෙන්නේ. ඉතින් මේවා ගොඩාක් පිළිවෙලකට තමයි හදලා තියෙන්නේ.
පවතින ගෙදරට අවශ්‍ය සෑම දෙයක්ම මෙතනින් ගන්න පුළුවන්. අපි දැන් ඉන්නේ පුටු කෑම මේස තියෙන පැත්තේ. ලස්සන ඩිසයින් තියෙනවා. අපි ඔයාලට පෙන්නන්න. අද අපි ආවේ ෆ්ලෝරන්ස් වල තියෙන IKEA එකට. අපි දැන් IKEA එකේ හැම තැනම ඇවිද්දා.
ඔයාලා දකින්න නැති ලස්සන දේවල් ගොඩාක් තිබ්බා. ගෙයක් ලස්සන කරන්න හොඳ අදහසක් ඔයාලටත් ගන්න පුළුවන්. අදට අපි මෙතනින් නවතිනවා. අපි ඔයාලට ඊළඟ වීඩියෝ එක ඉක්මනට ගේන්නම්. Travel with Kasuni තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න. අපි ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.